අපි බලමු කොහොමද මේ වගේ ඉමේජ් එකක් පොඩි වුණ කොලයකට ඒ කියන්නේ කිසි වෙනසක් පේන්නේ නැතින මේ විදිහට පොඩි වුණ කොලයකට ඇඩ් කරන්න කොහොමද කියලා මේ කොලේ අපි ප්‍රොජෙක්ට් එක පටන් ගමු. මම ඩ්‍රැග් කරලා මේ කොලේ මෙතෙන්ට දාගන්නවා. මේක Google එකෙන් ඔයාලට හොයාගන්න පුළුවන්. එහෙම නැත්නම් description එකේ බලව link එකක් තියෙනවා download කරගන්න. මම මේක මෙහෙම දාගෙන මගේ FB profile එකේ image එක screenshot එක මෙතන දාගන්නවා. තියෙන screenshot එක ඊට පස්සේ මම මේ කොලයට ගැලපෙන විදිහට මේක rotate කරලා scale කරලා හදා ගන්නවා. ඔයාලට තව ඔන්න පැහැදිලිට පේන මේ opacity අඩු කරලා හදා ගන්න පුළුවන්. දැන් අපි මේක ස්කේල් කරගෙන තියෙන්නේ. ඊට පස්සේ අපිට කරන්න තියෙන එක දෙයයි මේ ස්ක්‍රීන්ෂොට් එක අපි දාපු පුඩින් ක්ලික් කරලා මේක මේ darken කියන එකට දාන්න. darken කියන එකට වඩා darken කියන එකත් පේනවා. මේ multiply කියන එකට දැම්මොත් තමයි පැහැදිලිවට මේ ෆොටෝ එක පේන්නේ. zoom කරලා බලවොත් එහෙම ඔයාලට පේන්නේ අර ඉමේජ් එකත් කොලේ පොඩි වෙලා තිබ්බ විදිහටම ඒ වගේ ගතියක් ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ අපි මේ ෆොටෝ එකට අදාළ නැති එළියට පැනපු ටික මකන්න ඕනේ. ඒකට මම ලේසියෙන්ම පාවිච්චි කරන මේ erase tool එක. මේ picsay දැන් වලදී වගේ මකන්න මම ගන්නවා ස්මූත් එක. ඔය විදිහට තමයි මේ ඉමේජ් එක මේ කොලට දාගන්න තියෙන්නේ. ඔයාලට control shift s press කරලා desktop එකට හරි දීලා මෙතන png කියන එක දාලා කැමති නමකින් දාන්න තියෙන්නේ. කැමති නමකින් සේව් කරන්න පුළුවන්, කිසි ප්‍රශ්නයක් නැහැ. ඔය විදිහට තමයි ඔය ඉමේජ් එක හදාගන්නේ. අපි බලමු කොහොමද Android phone එකකින් මේක හදාගන්නේ කියලා. අපි කලින් Photoshop එකෙන් හැදුවා වගේ දැන් බලමු කොහොමද phone එකෙන් මේ ෆොටෝ එක හදාගන්නේ කියලා. මම ඒකට පාවිච්චි කරන picsay pro කියන app එක. මේක MB 2ක් විතර පුංචි app එකක්. ඒ වගේ size එකකට මේක මොකක් කරනවා. මේ දිනේ හදන ෆොටෝ එක. මම battery එකට ගිහිල්ලා මේක කොලේ තෝරගන්නවා. description එකේ මම කලින් කිව්වා. දැන් මම මේ effect කියන එකට යනවා. එතන තියෙන insert picture කියලා එකක්. ඒකට යනවා. ඒකට ගියපුවම මෙතන තියෙනවා FB ගේ screenshot එක. මම ඒක මෙතනට දාගෙන ඕන ගානට scale කරගන්නවා. මෙතන opacity අඩු කරගන්න පුළුවන්. ඊට පස්සේ මේක opacity එක අප වැඩි කරලා save කරනවා. ඊට පස්සේ ගන්න තියෙන මේ cutout කියන පුඩින් ක්ලික් කරන්න. එතන තියෙන පුංචි menu එකක්. එතනින් blend mode එක විදිහට කලින් වගේම multiply දානවා. ඒකට ඔයාලට පේන්නේ නැති. මේක ඇදලා තියෙනවා. දැන් අපි කරන්න ඕන කලින් වගේම මේ අනවශ්‍ය ටික මකලා දාන එක. මේක ගන්නවා.
කලින් වගේම ස්මූත් බ්‍රෂ් එක පාවිච්චි කරලා ඕන නැති ඉතිරි ටික මකලා දානවා. ඉවරයි. දැන් අපිට තියෙන්නේ මේ ක්ලික් කරලා නෝ කරලා එක්ස්පෝර්ට් කියන එකට ගිහිල්ලා සේව් විෂන් මේක දාලා යස් කරනවා. ඒක ගණන් ගන්න එපා. ඉතින් මෙතන ගියොත් මට බලා ගන්න පුළුවන් මේ පින්තූර හැදිලා තියෙනවා. ඔය විදිහට තමයි ඕන මේ පික්චර් දාගන්නේ. තවත් මේ වගේ ට්‍රික්ස් ඉස්සරහට දාන්න බලාපොරොත්තු වෙනවා. Thank you.